ඉතින් ඔයාලට මතක ඇති අපි කලින් වීඩියෝ එකේ කතා කළා නයිමිරිස් වගාවේ අස්වැන්න වැඩි කරගන්න පොටෑසියම් අධික දියර පොහොරක් භාවිතා කරන ආකාරය. ඉතින් අපි මේ සඳහා යොදාගත්තේ K44 කියලා දියර පොහොර වර්ගයක්. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ නයිමිරිස් වගාවක් සුළු පරිමාණයෙන් කරනකොට මේ K44 වගේ දියර පොහොර වලට යන්න අවශ්‍යතාවක් නැහැ. ඉතින් අපිට පුළුවන් ඔය කෙසෙල් මුව වගේ දේවල් පාවිච්චි කරලා පොටෑසියම් අධික දියර පොහොරක් හදාගන්න. ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් දන්නවා මේ කෙසෙල් වගේ ශාකවල පොටෑසියම් කියන මූලද්‍රව්‍ය ටිකක් බහුලව පවතිනවා. ඉතින් අපි ඉදිරියට බලමු මේ කෙසෙල් මුව දියර පොහොර කොහොමද හදාගන්නේ කියලා. ඇත්තට මම මේ හදන්න යන දියර පොහොර එක මම මුලින්ම දැක්කේ YouTube එකේ. ඉතින් මම මේ දියර පොහොර එක හදලා භාවිතා කරලා යම් තාක් දුරට ප්‍රතිඵල ලැබුණ නිසා ඔයාටත් මේ ගැන කියලා දුන්නොත් හොඳයි කියලා හිතුණා. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මේ වගේ කෙසෙල් මුවයක් අරගෙන සිහින් කොටස් වලට කපා ගන්න. ඉතින් අපි මේක මිනුමක් විදිහට ගත්තොත් කිලෝග්‍රෑම් එකක් විතර කපා ගන්න ඕන. ඉතින් ඔයාලට පුළුවන් මේ කපාගත්තු කෙසෙල් මුව ටික මේ වගේ භාජනයක් අරගෙන ග්‍රෑම් 500ක් විතර දුමුරු සීනි දාලා මේ විදිහට කෙසෙල් මුවත් එක්ක මිශ්‍ර කරන්න. ඉතින් ඔයාලට මේ දුමුරු සීනි වෙනුවට මේ සක්කර කැට කුඩු කරලා ගන්නත් පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපි කෙසෙල් මුව කිලෝ එකකට දුමුරු සීනි ග්‍රෑම් 500ක් වගේ තමයි යොදන්න ඕන. ඉතින් මේ කෙසෙල් මුව කොටස් එක්ක හොඳට මිශ්‍ර කරගත්තට පස්සේ අපිට මේක දවස් 3ක් විතර මේක සුද්ධජීවී ක්‍රියාකාරීත්වයට පත් වෙන්න පැත්තකින් තියලා තියෙනවා. මේ සීනි ද්‍රාවණයත් එක්ක හැදෙන සුද්ධජීවී ක්‍රියාකාරීත්වය නිසා මේ කෙසෙල් මුව වල තියෙන පොටෑසියම් පොහොර ගතිය මේ දියරයක් විදිහට භාජනය එකතු වීමට පටන් ගන්නවා. ඉතින් දවස් 3කට පස්සේ අපිට පුළුවන් මේ කෙසෙල් මුව කොටස් අරගෙන හොඳින් අතින් මිරිකලා පෙනරයක් ආධාරයෙන් මේ දියර පොහොර ටික හොඳින් පෙරා ගන්න. සාමාන්‍යයෙන් අපි පොහොර කොටස් එකකට වතුර කොටස් 5ක් විතර එකතු කරලා තමයි භාවිතා කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ විදිහට වතුර එකතු කරලා අපිට පුළුවන් මේක ගස් වලට කෙලින්ම ස්ප්‍රේ කරන්න. ඉතින් ඔයාලට පුළුවන් ගෙදරදී මේ වගේ දේවල් අත්හදා බලන්න. ඉතින් මමත් මේ වගේ දේවල් අත්හදා බලලා ඒක ගොඩක් සාර්ථක වුණොත් මම ඔයාලට අනිවාර්යයෙන්ම නයිමිරිස් වගාව සම්බන්ධයෙන් අත්දැකීම් ඔයාලත් එක්ක ෂෙයා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාට අවශ්‍ය වෙන යම්කිසි කාලයක් මේ දියර පොහොරක ගබඩා කරලා තබන්න. ඔයාලට පුළුවන් මේ වගේ දුමුරු පැහැති වීදුරු වලින් හදපු බෝතලයක් පාවිච්චි කරන්න. ඉතින් අපි මේ හදන දියර පොහොර එක සූර්යාලෝකයෙන් නිරාවරණය නොවන විදිහට ගබඩා කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා.